ආයිබෝවන් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපේ ගෙවත්තෙන්ම හොයාගන්න පුළුවන් රසවත් ගුණදායක කොළ වර්ගයකින් හදන කෑමක් ගැන. ඒ තමයි පැෂන් දළු සම්බල. ඔයාලා දන්නේ නැතුව ඇති මේ පැෂන් කොළවල මොනතරම් ගුණයක් තියෙනවද කියලා. අධික රුධිර පීඩනයට හොඳයි කියලා ඔයාලා අහලා තිනේ. ඒ වගේම පැෂන් ෆෘට් හදවතට හිතැති පොටෑසියම් හා අඩු සෝඩියම් අගයකින් යුතු වෙනවා. ඉතින් අපිත් පැෂන් දළු වලින් රසවත් සම්බලක් හදන්නේ කොහොමද බලමු. මගේ රස ෆුඩ් channel එක අලුතින් බලන යාළුවන් හැමෝම රස ෆුඩ් channel එක subscribe කරලා like comment කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක share කළොත් ඔයාලගේ යාළුවන්ටත් රසවත් ගුණදායක කෑමක් හදන්න පුළුවන්. අපි බලමු අවශ්‍ය මොනවද කියලා. සිහින්ව කපාගත් පැෂන් දළු, ලූණු, අමු මිරිස්, දෙහි, උම්බල කඩ, සිහින්ව ගාගත් පොල්, ලුණු, මුලින්ම ලූණු, අමු මිරිස්, උම්බල කඩ කුඩු, පැෂන් කොළ දාලා හොඳින් මික්ස් කරගන්න ඕන. අපි උම්බල කඩ දාන්නම අවශ්‍ය නැහැ. හැබැයි දානව නම් රසයි. ඊළඟට අපි ගාගත් පොල් රසායන වලුණු දෙහි එකතු කර ගන්නවා. අපි සම්බලක් විදියට ආහාරයට එකතු කර ගන්න නිසා පෝෂණ කොටස් විනාශ වෙන්නේ නැහැ. මේ සම්බල අපි හැදුව ගමන්ම ආහාරයට ගන්නවා නම් තමයි වඩාත් රසවත්. මේ බලන්න අපේ ගුණදායී පැෂන් සම්බල. ඔයාලටත් මේක වැදගත් වුණා නම් මගේ රස ෆුඩ් channel එක subscribe කරලා bell icon එකත් press කරන්න අමතක කරන්න එපා. ඔයාලට සුබ දවසක්.